හලෝ දරුන්, මිස්ටර් දරුන් කියන්න. මොකෝ තත්ත්වේ? අපි මතකද නෑ මතකද? අනේ මේ ඔයා ෆෝන් නම්බර්ස් මාරු කරාට මට කරන්න දෙයක් නෑ නේ. ආ ආ ආ නෑ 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 මට මං මොන නම්බර්ස් මාරු කරාත් මං කරපු උදව් අමතක කරන මිනිහෙක් නෙමෙයි හරි. Thank you ආ. මොකද්ද කරේ මම? නෑ නෑ අර ඌගේ අර පොත ඔයා දීලා තිබුණ නැත්තම් ඌ යනවා හරි ගැලවිලා. හප්පුවා. ඔයා පොත දීලා තිබ්බ නැත්තම් ගැලවෙනව නේද? ගැලවෙන්නේ නැත්තම් ඩුබායි අහුවෙච්ච වෙලේ මේ පොත දානකොට තමයි අපි දන්නේ. අපි මොකද මේ කට් වුණා එකපාර? කට් වුණා නේ සිග්නල් පොඩ්ඩක් අවුල්. ආ හා හා මේ නැත්තම් මේ නේපාලේ වියට්නාම් නේ මුව බලන් හිටියේ හරි. මේ හොඳ වෙලාවට ඩුබායි පොත් ලිස්ට් එක මේ පාව් වෙන කටගේ පොත් ටික එනකොට තමයි මම මට අපි දන්නේ බඩුව ඇවිල්ලා බඩු ඉන්නේ කියලා හරි. මං අර ගේනකන් හිටියේ කතා කරන්නේ නැතුව. දැන් වරක හිටපන්කෝ මූ තමයි ගත්තේ හරි. සූ කොල්ලා ගත්තේ එළියට මූ තමයි හරි. මුගේ අම්මා නම් ආපු දෙනකන් තමයි හිටියේ. කාවද ගත්තේ? නෑ නෑ චූ කොල්ලාට ඇප තිබ්බේ ඔක්කොම කරේ මූ තමයි හරි. විසිට් යව්වේ ඔක්කොම කරේ මූ තමයි හරි. කවුද? ආ සලිදුවද? ඔව් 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 ඔව්. ඔව් ඔව්. ඕකත් කන එක තමයි වියට්නාම් වලින් ගියේ නැත්තම් හරි. වියට්නාම් වලින් ගියා ළඟටම යනකොට ගියේ කොයි වෙලේ හරි මගේ මම ගියේ නැතත් මගේ කොල්ල ටික ගිහලා හම්බෙයි හරි. හම්බෙනකොට තමයි උන්ට ගුණ හැදෙන්නේ හරි. මේ කාත් එක්කද මේ පටලවා ගත්තේ කියලා. මූ හිතුවත් දන්නේ අර අනිත් කට්ටිය වගේ කියලා මාව. වියට්නාම් හිටියේ අන්තිමට. ඒක නම් කියන්න බෑ කොහොමත් ඉතින් මූ ඩී එකක් කන්න බෑ. පරයි සුදුගේ බං කරේනේ. ඒකත් රජය දන්නවනේ. බංකරේ විතරක් නෙමෙයි. පරයගේ බංකරේ. ආ. ඔව් ඔව් ඔව්. සල්ලි සේරම මූ ළඟ තියෙන්නේ හැබැයි. නෑ ඇත්තට මේ ඔව් ඔව් ඒක අවුල ඒක ඔක්කොම අවුලක් නෑ වැඩේ ගානට වෙනවා. මේ මූ වියට්නාම් හිටියේ හරි චූ කොල්ලත් වියට්නාම් හිටියේ ළඟටම යද්දි මූ ගියා හරි. ළඟටම තව සුමාන දෙයක් හිටිය නම් කනවා මූ හරි. ඒ කියන්නේ මූ නේපාල ඉඳලා වියට්නාම් ගියා. නෑ මූ නෙමෙයි සලිඳුවා හිටියා වියට්නාම් හරි සලිඳුවා වියට්නාම් හිටියා හරි. ළඟට යද්දි කොහේ හරි කොහොම හරි එතනින් එස් වෙලා ගියා හරි. අර කමක් නෑ ගිය තැන හොයාගන්න පුළුවන් ටික කාලයක් යනවා ආයි මුල ඉඳන් පටන් ගන්න බෑ. කොහොම හරි ළඟට යනවා හරි. ළඟට ගිහිල්ලා මේ පොලි මම නම් ඌ වගේ මේ ඕලු වලට මේ ඒක නම් දන්නේ නෑ. බලන්න හොයනකම් මං ඉන්නේ. හරියටත් තාම තාවුරු නෑ. මේ මම නම් ඔය මූ වගේ ඕලු වලට සල්ලි දීලා මේ බෙලරුස් වලටයි මැලේසියාවටයි මේ කම්බෝඩියාවටයි මේ ඕලු වල යවන්නේ නෑ. මම යවන්නේ මගේ කොල්ලෝ. මගේ කොල්ලෝ ගිහලා හම්බ වෙනකොට මූට මතක් වෙයි අඩෝ මේ කවුද ඩෝ මූ මේ ලෝකේ කොහෙ ගියත් මූ පස්සෙන් එනවා කියලා හරි. එදාට බලා ගන්න පුළුවන්. මම මේ වාර thank you කියන්න ගත්තේ හරි. ඔව් අප්පු මට එන මටත් මගෙත් පොත ලීක් කරලා තේරම කරේ අප්පුවනේ. ආ එහෙමද? නෑ නෑ අප්පුවගේ නඩුව තියෙනවනේ කොහමද? නඩුවට ඉන්න වෙනව කොහමත් නඩුව ඉවර වෙනකන්. නඩුව නිදහස් වෙයි. නමුත් කාලයක් ඉන්න වෙනවනේ. හිටපන්කො මං මුගේ මේ එක එකාගේ ගෙවල් වලටත් මේ කතා කරලා විසිට් යන්න එපා එහෙම ඔයා කිව්වලු. දැන් මං දාන්නකෝ සම්බාධක ඉන්නකෝ. දුමින්දගේ ගෙදරට අප්පුලා ගෙදරට මං දාන්නේ දැන් සම්බාධක. මං තුරුම්පුවක් යනකන් හිටියේ. කෙලින්ම දැන් මං දාන්නේ එක එක්කවත් විසිට් යන්න ඈ. අර මේ වා එක වැඩක් කරලා දෙනවා සමන්ලා ගෙදරට ඔයා තමයි කතා කරලා ලයින් එක දාලා දීලා තියෙන්නේ. ඒව කරන්න එපා. එකට හිටපු යාළුවනේ ඔයගොල්ලෝ. නෑ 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 මම හරි. සලිඳුවට ඔව් ඔව් ඒ ඒ ඒ ඒක හරි නෑ නේ. මේක අහන්න මේක අහන්න මේ සමන් එක්ක මට ප්‍රශ්නයක් තියෙනවනේ මෙයා. ආ ඉතින් ඒක ඔයා විසඳ ගන්න. ඔයා විසඳ ගන්න හරි. නිකන් කබ්බ හෝම් කරන්න එපා. ඔයා විසඳ ගන්න. ඔයා විසඳ ගන්න. මට ප්‍රශ්නයක් නෑ. මගේ සාමාන්‍ය යාළුවෙක් නෙමෙයි. මම තමයි මම මට මේ යන්නකෝ. ඔයා විසඳ ගන්න. මට ඒකේ කිසි ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලෝ යාළුවෝ ඔයගොල්ලෝ එකට ආවේ එකට ගහගෙන මරාගෙන මේ කබ්බ හෝම් කරන්න එපා හරි. දැන් මං නිකන් හිටියේ මේ මුව අර මේ සලින්දලා ගෙදරට අර එමෙත් කතා කරලා තිබ්බලු මේ විසිට් යන්න එපා කියලා. දැන් හිටපන්කො දුමින්දගේ ගෙදර සලින්ත යාගේ මේ අර මේ සමන්ගේ ගෑණිටත් මං ඔය කියලා තිබ්බලු හරි. ආ ඒකයි. මේ මේවනේ මේ කණ්ණාඩිය වගේ මේ කණ්ණාඩිය වගේ මුන් කරන විදිය තමයි අපිත් කරන්නේ. හරි මං එකක් මට එකක් ආවොත් ඒකේ රිටර්න් එකත් ඒ වගේ තමයි දෙන්නේ. දැන් මම දාන්නම් ඉන්නකො දුමින්දලා ගෙදරට මේ අප්පුලා ගෙදර කො සම්බාධක අම්මට පලයන්කො පුළුවන් නම් විසිට් මට මං තුරුම්පුවක් කරේ මං ඉවසන් හිටියේ මුන්ට එනකන් වැඩේ කාලා. මට ඇත්තටම ඔයා දන්නවනේ මට කිසි කෙනෙක් එක්ක ප්‍රශ්නයක් නෑ මට අප්පු එක්ක ප්‍රශ්නයක් තියෙනවා. ඔව් ඒකයි. එකට ඉඳලා ඇරියනේ මට. ආ එහෙමනේ හරි හරි. එකට ඉඳලා මේ ඔව් එකට ඉඳලා මං එකට ඉඳලා දැන් මට උදව් කරා මම එයාට උදව් කරා අන්තිමට මං හිර වෙච්ච වෙලාවේ මේවා කරපු වෙලාවේ අර අශාන් කියලා එක්ක එකතු වෙලා මේ මට ඇරියා. අශාන් දන්නවද නෑ ගොඩ. ආ මං දන්නේ නෑ. ආ ආ ආ. ඔත් එක්ක එකතු වෙලා මට අම්මට මගේ පොත් ටික මේ මූ මූ ගිහිල්ලාද මේ මූ මූ හොඳ රටකද ගිහිල්ලා තියෙන්නේ? කවුද? චූකොල්ලා? ඔව් හොඳ රටක ඉන්නේ. හොඳ රටක නේ. ෆ්‍රාන්ස් ඉන්නේ. ආ එහෙමද? ෂුවර්ද? හ්ම් ෂුවර්. අවුලක් නෑ අවුලක් නෑ. ලෝකේ කොහේ හිටියත් ඔට්ටුයි. හරි රට මම හරි රට මේ පොලිසිය යවන්නේ නැත්තම් මම මගේ ඇඩ්‍රස් එක දෙනවා මේ නාවල් රටේ ආවල් රටේ තැනේ ඉන්නේ කියලා. මේ පොලිසිය යවන්නේ නෑ මමත් පොලිසිය යනවා මටත් දීලා බලන්න කියන්න පුළුවන් ඉන්න තැන හරි ඉන්න ඒරියා එක හරි මෙන්න මේ රටේ දැන් ෆ්‍රාන්ස් නම් පැරිස් මේ ජර්මන් නම් ෆ්‍රැන්ක්ෆර්ට් ඒ වගේ අගනුවර කිව්වත් ඇති මං ගිහලා හම්බ වෙනවා හරි.. අනිවාර්යෙන්. අන්න අභියෝග නම් අභියෝග අන්න බාර ගන්න කියන්න පුළුවන් නම් හරි. හරි එහෙනම් මං තියන්නම් හරි. Thank you. ආ ඒක කියන්න ගත්තේ ඔයාට. හොඳ දවසකින් හරි. Thank you, thank you, thank you. හරි, හරි.